Guten Tag, සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Learn German with Sinhala මගේ YouTube channel එකත් එක්ක. අද මම කතා කරන්න යන්නේ මගේ වීඩියෝ මාලාවේ 4 වෙනි පාඩම Lektion 4. Lektion 4. ගිය සතියේ පාඩමෙන් ගිය වීඩියෝ එකෙන් අපි කතා කරේ Zahlenම තමයි. අපි ඒකදී කතා කරේ නුල් වල ඉඳන් 20 වෙනකන් ඉලක්කම් කියන්නේ කොහොමද කියලා බිඳුවේ ඉඳන් 20ට එනකන් ඉලක්කම් කියන්නේ කොහොමද කියලා. අද පාඩමෙන් කතා කරන්නේ 21 ඉඳලා 100ට වෙනකන් ඉලක්කම් කියන්නේ කොහොමද කියලා. අපි යමු අපේ පාඩමට Zahlen. ඔයාලට මතක ඇති ගිය වීඩියෝ එකෙන් 20ට කිව්වේ 20 කියලා. 20. එතකොට 21 අපි සිංහලයේදී උනත් 21 කියද්දී 20 මුලින් කියලා 21 කියන්නේ එහෙමනේ 21. ඉංග්‍රීසි වලත් එහෙමයි 21. හැබැයි ජර්මන් වලදී කලින් කියන්නේ මේ 1. 1 කියන ඉලක්කම කියලා තමයි 20 කියන්නේ. එතකොට 1 plus 1 plus 20. 1 කියන්නේ 1, 1 කියන්නේ සහ 20 කියන්නේ 20. මෙතනදී 1ට කියන්නේ අපි 1 කියලා. හැබැයි 21 කියද්දී අපි 1 කියන්නේ නැහැ 1. 1 und 20. 21ට කියන්නේ අපි 1 und 20. noch einmal 1 und 20. noch einmal කියන්නේ once again. ඒ කියන්නේ නැවත වාරයක් කියන එක 1 und 20. මං හිතනවා මම මේක කියලා දෙන වෙලාවෙදී ඔයාලත් මේක ප්‍රොනවුන්ස් කරලා බලයි කියලා. 1 und 20. 22. 22ත් එහෙමයි 2 plus 1 plus 20. 2 und 20. 2 und 20. 2 und 20. 23ත් එහෙමයි 3 und 20. 3 und 20. මෙතනදී පැටර්න් එක ඔයාලට තේරෙනවා ඇති. මේ විදිහට තමයි 29ට එහෙම එනකන් කියන්නේ 3 und 20. 24. 4 und 20. 4 und 20. 4 und 20. 25. 25. 25. 26. 26. 26. ඔයාලට මතක ඇති අපි 16 කියද්දි 6 කියන එකේ S අකුර ප්‍රොනවුන්ස් කරේ නැහැ. හැබැයි 26 ප්‍රොනවුන්ස් කරද්දී S අකුර එනවා 6 und 20. ඒව හොඳට මතක තියාගන්න. ඒවා යෙදෙන්නේ නැති යෙදෙන අවස්ථාවල් හොඳට මතක තියාගන්න. 6 und 20. 27. 27. මේකත් එහෙමයි 17 කියද්දි 7 එකේ en ප්‍රොනවුන්ස් කරේ නැහැ. ඒක පාවිච්චි කරේ නැහැ. හැබැයි 27 කියද්දි 7 කියන එක සම්පූර්ණයෙන් යෙදලා තියෙනවා 7 und 20. 7 und 20. 28. 28 8 und 20. 8 und 20. 29 9 und 20. 9 und 20. 9 und 20. 30. 30ට අපි කියන්නේ dry fish කියලා. dry fish. ඔයාලට මතක ඇති 20ට අපි 20 කියද්දි මෙතන තිබ්බේ ඉසට අකුර. හැබැයි 30ට dry fish කියද්දි එතන යෙදලා තියෙන බීටා අකුර. මේක අපි ප්‍රොනවුන්ස් කරද්දී කියවෙන්නේ double S. dry fish. dry fish. 30ට කියන්නේ dry fish. 31. 31 ඉඳලා 39ට කියන්නේ තර අපි 21 ඉඳන් 29ට කිව්වේ ඒ පැටර්න් එකම තමයි. 31ට කියන්නේ 1 und
30 අයිනුන් 30 එතකොට අපි 20 දී අයින් plus උන් plus 20 කිව්වා මෙතනදී අයින් plus උන් plus 30 අයිනුන් 30 39ට එනකන් අර විදියටම තමයි නොයිනුන් 30 දැන් අපි 40 ගත්තත් 41 ඉඳන් 49ට එනකන් ඒ පැටර්න් එකම තමයි. එතකොට අපි දැනගෙන ඉන්න ඕන 30ට 40ට 50ට 60ට කියන්නේ කොහොමද කියලා ඒ ටික මේ පාඩමෙන් අද මම ඔයාලට කියලා දෙනවා. එතකොට 40ට කියන්නේ 40 60 හැබැයි මෙතනදී sex කියන එකේ s pronounce වෙන්නේ නැහැ ඒක යොදා ගන්න නැහැ sexish 70ත් එහෙමයි සීබන් කියන එකේ en දෙන්නේ නැහැ seepsish 80 actsish 90 noinsish 100 කියද්දී අපි 100 කියලා කියන්නත් පුළුවන් 100 කියලා කියන්නත් පුළුවන් 100 කියලා කියන්නත් පුළුවන් 100 කියලා කියන්නත් පුළුවන් ඔයාලා දැන් තේරෙනව ඇති එකම පැටර්න් එකක් තිබ්බේ දැනගෙන ඉන්න ඕන 50 60 ඒව කියන විදිය විතරයි අනිත් 71 81 එහෙම ගත්තම එකම පැටර්න් එකකට තමයි යන්නේ 100ට කියන්නේ 100 nok einmal 100 nok einmal කියන්නේ once again කියන්නේ නැවත වාරයක් අපිට ඉලක්කම් යොදාගෙන කියන්න පුළුවන් දෙයකට උදාහරණයක් ප්‍රශ්නයක් සහ ඒකට උදාහරණයක් තමයි මම ඔයාලට කියන්න යන්නේ we all seen see මේකෙන් අහන්නේ ඔයාගේ වයස කීයද මේක we all seen see කියන්නේ ෆෝමල් ක්‍රමය ඒ කියන්නේ අපි ඔය ගෞරවාර්ථයෙන් කෙනෙක්ගෙන් ඔයාගේ වයස කීයද කියලා අහනකොට අපි යොදා ගන්න ඕන we all seen see ඒ වගේම යහළුවෙක්ගෙන් වයස අහනවා නම් යාළුවෙක්ගෙන් ඥාති කෙනෙක්ගෙන් එහෙම වයස අහනවා නම් අපි යොදා ගන්න ඉන්ෆෝමල් ක්‍රමය we all this do ඒ කියන්නේ ඔයාගේ වයස කීයද කියලා තමයි අහන්නේ. ඒක ඉන්ෆෝමල්. we all this do. මේ ක්‍රම දෙකටම ආන්සර් එක දෙනකොට අපිට එක විදියට දෙන්න පුළුවන්. එකම ආන්සර් එක තමයි දෙන්නේ එකම විදියට. Ich bin 25 Jahre alt. Noch einmal. Ich bin 25 Jahre alt. ප්‍රශ්න දෙවිදියකට ඇහුවට අපිට එකම විදියට ආන්සර් එක දෙන්න පුළුවන්. අපේ වයස කවුරු හරි ඇහුවොත් අපි ආන්සර් එක දෙන්නේ Ich bin 25 Jahre alt. හරි අද අපි දවසේ කතා කරපු පාඩම සමරි එකක් විදියට ගත්තොත් අපි කතා කරේ අද 20 ඉඳන් 100ට එනකන් නම්බර්ස් ටික. එතකොට 21ට කියන්නේ 21, 22 22, 23 23,
24 24 25 25 26 26 27 27 28 28 29 29 30 dry fish 30 dry fish 40 fish 50 fish 66 fish 70 fish 80 fish 99 fish 100 100 මේක 100 කියලාත් අපිට කියන්න පුළුවන්. මෙතනදී ඔයාලට පේනවා ඇති swan fish ගත්තත්, vier fish, fünf fish, sechs fish, sieben fish, acht fish, neun fish මේ ඔක්කොම ඉවර වෙලා තියෙන fish වල. fish. හැබැයි 30 විතරක් dry fish. බීටා අකුර තමයි යෙදিলা තියෙන්නේ. Z වෙනුවට බීටා අකුර තමයි යෙදিলা තියෙන්නේ. ඒක තමයි තියෙන වෙනස 30 විතරයි වෙනස් වෙන්නේ අනිත් ඔක්කොගෙම Z අකුර යෙදලා තියෙන්නේ. හරි. අද පාඩම ඕක ඔයාලට තේරුණා කියලා මං හිතනවා. එහෙනම් තවත් වීඩියෝකින් අලුත් පාඩමක් අරගෙන නැවත හමු වෙමු. Danke. Auf Wiedersehen. Tschüss.